ආයුබෝවන්. හුඟ කාලයකට පස්සේ අලුත්ම අප්ඩේට් එක්ක සුබම සුබ පණිවිඩයක්. ඊශ්‍රායල් රැකියා බලාපොරොත්තු වෙන ඔයාලට හොටෙල් ක්ෂේත්‍ර රැකියා, ඉදිකිරීම් ක්ෂේත්‍ර රැකියා, යටිතල පහසුකම් රැකියා ඔන්න දැන් ලැබිලා තියෙනවා. 2026 දෙවෙනි මාසේ 6 වෙනිදා වෙද්දි ඕගොල්ලන්ට අයදුම් කරන්න පුළුවන්. ඒ කියන්නේ අද රාත්‍රී 12 ඉඳලා ඔයගොල්ලන්ට ඇප් එක ඔන් වෙනවා. එතකොට ඔයගොල්ලන්ට ඉක්මනින්ම අයදුම් කරන්න පුළුවන්. අයදුම් කරන්න ඕනේ ඔයගොල්ලන් SLBFE website එක හරහා www.slbfe.lk website එකකින් අයදුම් කරද්දි හොටෙල් ක්ෂේත්‍රයේ අය, හොටෙල් ක්ෂේත්‍රයේ තියෙන සුදුසුකම් තියෙන අය අයදුම් කරන්න ඉක්මනින්ම, හේතුව, කලින් පාර වගේ ඉක්මනින් ෆිල් වෙන්න පුළුවන් නිසා ඉක්මනින්ම අයදුම් කරන්න. ඒ වගේම ඉදිකිරීම් ක්ෂේත්‍රයේ අයදුම් කරද්දි ඔයගොල්ලන් දැනුවත් වෙන්න ඉදිකිරීම් ක්ෂේත්‍ර දෙකක් තියෙනවා. දෙක පටල ගන්න එපා. හේතුව යටිතල පහසුකම් එකේ ඉන්ටර්විව් එකේදී ඔයගොල්ලන් ප්‍රැක්ටිකලි දෙකක් පෙන්වන්න ඕනි. අනිත් නෝමල් කන්ස්ට්‍රක්ෂන් එකේදී ඉන්ටර්විව් එකේදී එකයි කරලා පෙන්වන්න ඕනි. ඔබ ඇප්ලයි කරන ක්ෂේත්‍රය අනුව ටයිල් නම් ටයිල් විතරයි, කපරාදු නම් කපරාදු විතරයි, බාබේන්ටි නම් බාබේන්ටි විතරයි. රෙනෝවේෂන් ඔයගොල්ලන් අයදුම් කරොත් අනිවාර්යෙන් වෘත්තීමය හැකියාවන් දෙකක් පෙන්වන්න ඕනි. රෙනෝවේෂන් එකේ වෘත්තීමය හැකියාවන් දෙකක් පෙන්වන්න නැති ක්ෂේත්‍ර දෙකක් තියෙනවා. ඒ තමයි ටයිල්, කපරාදු. අනිත් හැම එකම ඔයගොල්ලන් දෙකක් පෙන්වන්න ඕනි. හේතුව තමයි පුටි තෝරගත්තොත්, පුටි ඇදලා ඔයගොල්ලන් විස්ටන් බෝඩ් එකක් ගහලා පෙන්වන්න ඕනි. ඔයගොල්ලන් සම්බොස් තෝරගත්තොත් බ්ලොක් ගල් බැඳලා සම්බොස් එකක් හයි කරලා පෙන්වන්න ඕනි. කියන්නේ හැම දෙයක්ම ඔයගොල්ලන් අයදුම් කරන්න කලින් හැම දෙයක්ම කියවලා බලලා අයදුම් කරන්න. අයදුම් කරාට පස්සේ ඇත්තටම වෙනස් කරන්න කාලයක් නැති වෙන නිසා, ඊට පස්සේ ඒක වෙනස් කරන්න අමාරු නිසා ඊට පස්සේ, ඔයගොල්ලන්ටමයි ඒ ප්‍රශ්නෙට මුහුණ දෙන්න වෙන්නේ. ඒක නිසා කලින් පාර ගොඩාක් අය එහෙම නොදැනව එකපාරේ අයදුම් කරලා ඉන්ටර්විව් එකට ආවට පස්සේ, කැටගරි දෙකක් පෙන්වන්න තිබිලා ගොඩාක් අය රිජෙක්ට් වෙලා තියෙනවා. ඒක නිසා මම හැමදාමත් වීඩියෝ එකේදී කියන්නේ ඔයගොල්ලන්ට අයදුම් කරන්න කලින් හැම දෙයක්ම කියවලා බලලා ස්ටඩි කරලා බලලා අයදුම් කරන්න, නැත්තම් ඔයාලම තමයි අපහසුතාවයට මුහුණ දෙන්නේ. ඒ වගේම ඊශ්‍රායල් වෙන්න බලාගෙන ලොකු පිරිසක් ඉන්නවා. විශේෂයෙන්ම ගොඩාක් දෙනෙක් මේ වෙද්දිවත් දන්නේ නෑ අයදුම් කරන්න කොහොමද කියලාවත්. නොදන්න අයට දකින්න ෂෙයා කරලා ඔයාලා සපෝට් එකක් දෙන්න. ඔයගොල්ලන් අයදුම් කරද්දි ඉදිකිරීම් ක්ෂේත්‍රයේ තියෙන කෝටාව, කැටගරි වලට වෙන් කරලා ඒවා හොඳට බලලා, ඔයගොල්ලන් අයදුම් කරන්න. ඒ වගේම තමයි අයදුම් කරද්දි ඉතාමත් ඉක්මනින්ම අයදුම් කරන්න. මම කලින් කිව්වා වගේ නොදන්න අයට දකින්න මේ වීඩියෝ එක ෂෙයා කරලා ඒ අයටත් ලොකු සපෝට් එකක් දෙන්න. නැවතත් අලුත් අප්ඩේට් එක්ක අලුත් වීඩියෝ එකෙන් හමු වෙනතුරු අදට සමුගන්නවා.